මම දීපිකා නිමාලි කබරාදේ දේවගේ. මම මාළඹේ විද්‍යාල හන්දියේ. මම දැන් අවුරුදු 3ක 4ක විතර ඉඳලා ප්‍රින්ටෙක්ස් එකත් එක්ක ගනුදෙනු කරනවා. ගොඩක්ම ලේසි පහසුයි. අර වෙනත් ආයතනයක තියපු රන් බේරගන්න බැරි වෙන අවස්ථාවකදී ප්‍රින්ටෙක්ස් ආයතනය විසින් ඒක බේරලා ඒක අපිට ආයිත් නැවත අලුත් කර දෙන එක ගොඩක් අගය කරලා සලකනවා මම. හොඳයි ඇත්තටම ප්‍රින්ටෙක්ස් ආයතනය. මගේ වාහනේත් ලීසින් එක දාලා තියෙන්නේ ප්‍රින්ටෙක්ස් ආයතනේ. මම අගය කරනවා උසස් තලයකට යන්න ඕන මේ ආයතනයක්. රන් කාසිය මම නම් හිතපු නැති වෙලාවක තමයි කෝල් එකක් ඇවිල්ලා මෙහෙම ලැබුණා කිව්වේ. ගොඩාක් සතුටු වෙනවා. අපි දිගින් දිගටම ප්‍රින්ටෙක්ස් ආයතනයත් එක්ක ගනුදෙනු කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. අපි ඒ ඔවුන් සමග එකට එක් වෙලා ඉන්නවා. මේ ගොඩක් සතුටු වෙනවා ඒ ගැන.